Hello guys, අපි අද වීඩියෝ එකෙන් ගැන අලුතෙන් ඉස්සරහට එන්න තියෙන අලුත් අප්ඩේට් එක නෑ ඉමෝටුයි බණ්ඩලුයි ගැන. මේක ප්‍රධාන වශයෙන් කතා කරන්නේ නම් අද මේ ගෝල්ඩ් ක්‍රිමිනල් ගැන. ගෝල්ඩ් ක්‍රිමිනල් ඇඩ්වාන්ස් සර්වර් ඔය වගේ සර්වර් වල නම් දැන් දීලා තියෙන්නේ. අපේ සර්වර් එකට කවදා වගේ එයිද මොනවද අලුතින් එයිද බණ්ඩල් කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඔය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් අනිවාර්යෙන්ම ඔබන්න. වැදගත් වෙන වීඩියෝ ටිකක් ඉස්සරහට තවත් දානවා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න වීඩියෝ එක. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. එහෙනම් ගයිස්, ඔන්න අපිට ඉස්සල්ලාම බලන්න තියෙන්නේ ගෝල්ඩ් ක්‍රිමිනල් බණ්ඩල් එක තමයි. ඒක මං සුපිරිම තමයි, ඉතින් ලස්සන තියෙනවා මේ පේනවනේ රත් ගෝල්ඩ් ඉමෝට් එක ඉමෝට් සෙට් එකකුත් තියෙනවා අනිවාර්යෙන්. මේ තියෙන්නේ ප්ලේයර් බැජ් එක. ටොප් ක්‍රිමිනල් ගෝල්ඩන් එක තමයි එන්නේ. මේක ෆීමේල් ෆීමේල් දෙකටම තමයි තියෙන්නේ. ඉතින් සුපිරියක් එයි කියලා අපි බලමු. ඉතින් ඇත්තටම ලස්සනයි මේක නියමයි. තව මේකේ ගොඩක් ඉවෙන්ට් තියෙනවා. ඊළඟට මේ තියෙන්නේ අර මැච් එකට යන්න කලින් ස්කයි ඩයිවිං එක. මුළු ටීම් එකේ සෙට් එකත් එක්ක ප්ලේන් එක යන්න නැතුව ඕකේ තමයි යන්න තියෙන්නේ. ඉතින් සුපිරිම තමයි. අමුතු ලස්සනක් තියෙනවා. ඒකට එන ඉමෝට් සෙට් එක, ඉමෝට් සෙට් එකත් ආයි ඉතින් සුපිරි පදිම තමයි. එහෙනම් ගයිස් අපි බලමු ඊළඟට ඇනිමේෂන් එක. ඇනිමේෂන් එක තමයි සුපිරියක් තමයි. ඒකේ තියෙන්නේ අර පොඩ්ඩක් අර තීෆ් ලයින් එක තමයි. ක්‍රිමිනල් එකටම ආපු තීෆ් ලයින් එක තමයි තියෙන්නේ. ඒක සුපිරිම තමයි ආයි ඉතින්. ඔක්කොම ගෝල්ඩන් ලයින් දැන් නේ තියෙන්නේ. අවුලක් නෑ, ඒක සුපිරිම අමුතු ගතියක් තියෙනවා. මේ ඒකට තියෙන ඒකත් ඇනිමේෂන් එකක්. ඒකත් මරු තමයි සුපිරි. ඉමෝට් සෙට් එකක් තියෙනවා යාළුවෝ බලන්න යන්. යාළුවනේ ඔයාලා එන්නේ සුපිරිම මේකක් තමයි. ඔයගොල්ලෝ ගිල්ඩ් එකේ මේ නම තියෙන මේ රෙදි කෑල්ලක් ඔයා පිටිපස්ස මේක සුපිරිම තමයි. ඉතින් මැච් එකට ගිහින් ඔය CS වගේ එකට ගිහින් ඔය එකක් දාන ගැම්මක් තමයි. ඒක නම් සුපිරිම ඉමෝට් එකක් කියන්නේ ඔයගොල්ලෝ දැම්ම පොඩ්ඩක් ටොප් කරන් යන ගන්නකෝ සුපිරි ඉමෝට් සෙට් එකක් තියෙනවා. ගායිස් ඔයගොල්ලෝ මේ ඉවෙන්ට් එකට ඩුවල් ඉමෝට් එකකුත් අම්මලා සුපිරියක් තමයි. ඉමෝට් එකත් අය සුපිරි ඉමෝට් සෙට් එකක් එනවා ගායිස්. මේකට අලුතින් එන්න දෙන සුපිරිම ඉවෙන්ට් එක තමයි ස්ක්විඩ් ගේම් ඉවෙන්ට් එක. ඔයගොල්ලෝ ෆිල්ම් එක බලලා තියෙනවා. නැත්නම් බලලා එක නැති වෙන්නේ ෆිල්ම් එක බලලා තියෙන කෙනෙක් ඉන්න විදියක් නෑ. ඒකේ ඉන්න අර මේ කට්ටිය තමයි මේ ඉන්නේ. සිකියුරිටිලා දෙන්නයි ඩෝලුයි ප්ලේයර් බණ්ඩල් එකක් තියෙනවා. වෝල් ස්කින් එකකුත් තියෙනවා. සුපිරි තමයි මේක අර ට්‍රියැන්ගල් එකයි සර්කල් මේ ප්ලේ එකයි මේ වෝල් එක නම් සුපිරි ගයිස් අර ඩෝල්ගේ වෝල් එක තියෙන්නේ. ඩෝල්ගේ වෝල් එකත් සුපිරියක් තමයි. ඊට පස්සේ ප්ලේයර් මේකත් අනිවාර්යෙන් එනවා. 456 ප්ලේයර් බණ්ඩල් එකක් එනවා. ඒක සුපිරි. අනිවාර්යෙන් ඩෝල්ගේ බණ්ඩල් එකක් එන එක ෆීමේල් බණ්ඩල් එකට එන්නේ. ගයිස් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ චුට්ටක් කර උදව්වක් වෙන්න ඇති කියලා ඔයගොල්ලෝ දන්නේ නැති දෙයක් දැනගන්න. ඒකින්ද සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් එකකුත් දාන්න වීඩියෝ එකට. අනිවාර්යෙන් සෙට් වෙනවා ඊළඟ තව වීඩියෝ ගොඩක් දානවා මේකට. එහෙනම් යනවනේ අපි ගියා.